අයුබෝවන් සවි කිචන් YouTube channel එකට ඔයාලා හැමෝම ගොඩක් ආදරෙන් පිළිගන්නවා. ඔන්න අදත් මම රසම රස අල පරාට රෙසිපි එකක් අරගෙන ආවා. ඉතින් ගොඩාක් ලේසියි මේක හදන්න. ඒ වගේම ගොඩාක් රසයි. ඉතින් මම මෙතන සාමාන්‍ය අලගෙඩි දෙකක් අරගෙන තියෙනවා. අලගෙඩි දෙක හොඳට තඹගෙන තියෙන්නේ. ඉතින් මම ලුණු ටිකකුත් එකතු කරගෙනම තමයි අල තඹ ගත්තේ. දැන් අපි අලවල පොතු ඉවත් කරගමු. ඉවත් කරගෙන ඔයාලා මේක හොඳට පොඩි කරගන්න. ඔන්න විශේෂයෙන්ම මතක් කරන්න ඕනි මාව subscribe කරපු ඔයාලට ගොඩක් ස්තුතියි, ගොඩක් ආදරෙයි. අලුතෙන් මගේ channel එකත් එක්ක එකතු වෙන කෙනෙක් නම් ඔයා මේ වීඩියෝ එකට පහලින් එන රතු පාට subscribe button එක press කරලා ඒකම එන bell icon එක click කරන්න. එතකොට මම දාන අලුත්ම වීඩියෝ ඔයාලට දාපු ගමන් දැන් අපි පාම්පිටි ග්‍රෑම් 250ක් අරගමු. ඉතින් පාම්පිටි ග්‍රෑම් 250න් පරාට 4ක් හදා ගන්න පුළුවන්. ටිකක් ලොකු පරාට. ඉතින් ඔයාලට ඔයාලගේ ගෙදර ඊට වැඩි කට්ටිය ඉන්නවා නම් ඔයාලා මේක දෙගුණ කරගෙන අරගන්න. ඉතින් පාම්පිටි ග්‍රෑම් 500කින් ඔයාලට පරාට 10ක් විතර හදා ගන්න පුළුවන්. දැන් අපි වතුර එකතු කරගමු. වතුර මම මෙතන උස වීදුරුවකින් තමයි අරගත්තේ. වතුර මේ ටික ඔක්කොම යන්නේ නැහැ. වතුර ටික ටික දාගෙන අපි ඩෝ එක අනාගමු. මම ඔයාලට පෙන්නන්නම් අවශ්‍ය කරන පදම. ඔන්න මේ විදිහට හොඳට නීට් වෙලා තියෙන්න ඕනි. මේ බලන්න. අපි දැන් මේක පැයක් වහලා තියාගමු. එතකොට තවත් හොඳට පිපිලා ඩෝ එක හොඳට තුනී කරගන්න පුළුවන් විදිහට සොෆ්ට් එකට එනවා. ඉතින් ඔය අතරේ අපි ෆිලින් එක හදාගමු. මම පොල් තෙල් ටිකක් එකතු කරගෙන ෆිලින් එක හදා ගන්නවා. ඉතින් පොල් තෙල් මේසෙ හැඳි 3ක් විතර දාගෙන අපි ෆිලින් එක හදාගමු. ඔන්න දැන් තෙල් ටික හොඳට රත් වෙලා තියෙන්නේ. දැන් අපි රත් වුණු තෙල් ටිකට අබ තේ හැන්දක් එකතු කරගමු. ඉතින් අබ ටික හොඳට පිපුරුවට පස්සේ ඔයාලා කහ කුඩු එකතු කරගන්න. මම අද කලේ අඹරපු කහ එකතු කරගන්නේ. කහ ටිකත් එකතු කරගෙන හොඳට කලවම් කරගන්න. දැන් ඔයාලා කරපිංචා අම්මිරිස් එකතු කරගන්න. අම්මිරිස් එකතු කරගෙන ඒ ටිකක් බෙදුනට පස්සේ එකතු කරගන්න කපාගත්තු බීලුණු ගෙඩිය. බීලුණු ගෙඩියත් හොඳට තෙලෙන් තෙම්පරා දුනාට පස්සේ එකතු කරගන්න. දැන් අපි පොඩි කරගත්තු අල ටික එකතු කරගමු. අල ටිකත් එකතු කරගෙන විනාඩි 2ක් විතර උයා ගන්න. විනාඩි 2ක් විතර ගියාට පස්සේ ලිප ඔෆ් කරලා හොඳට නිවෙන්න තියාගන්න. ඔන්න ඔයාලට තියෙනවා නම් විතරක් මේ වෙලාවේදී බටර් තේ හැන්දක් විතර එකතු කරගන්න. බටර් එකතු කරගත්තාම ගොඩක් රසයි. ඔන්න දැන් ඩෝ එක අපි බලමු. හරියටම පැයකට පස්සේ දැන් ටිකක් විතර සොෆ්ට් එකට ඇවිත් තියෙන්නේ. අපි මේක සමාන කොටස් 4කට කඩා ගමු. ඔන්න දැන් ඔයාලා මේක තුනී කරගන්න පුළුවන් විදිහේ ලෑල්ලකට හරි පැන්ට්‍රි টොප් එකකට හරි දාගන්න. මම අද එළවලු කපන ලෑල්ලක් තමයි ගත්තේ. මම ඒකට පිටි ටිකක් මේ විදිහට උඩට යහගත්තා. දැන් අපි ඩෝ එක මෙතනින් තියාගෙන තුනී කරගමු. ඉතින් ලස්සනට රවුමට එනකන් රවුම් හැඩයට එනකන් තුනී කරගන්න. ඔන්න අද මම රෝලින් පින් එකකින් තමයි ලස්සනට රවුම් හැඩයට තුනී කරගන්නේ. ඉතින් ඔයාලට මේක අතින් උනත් කරගන්න පුළුවන්. අතින් ලස්සනට රොටි හදනවා වගේ ලස්සනට තුනී කරගන්න. ඔන්න දැන් තුනී වෙලා ඇති. දැන් අපි මැදට ෆිලින් එක දාගමු. ඉතින් මේ වෙලාවේදී ෆිලින් එක හොඳට නිවිලා තියෙන්න ඕන. ඔන්න ඔයාලා මේ විදිහට වටේ කෙලවර වල ටික එකතු කරගන්න. මෙන්න මේ විදිහට එකතු කරගන්න කෙලවර හොඳට තද කරගන්න. ඔන්න ඔයාලා මේ විදිහට මැදට එකතු කරගෙන හොඳට තද කරගෙන මෙන්න මේ විදිහට හොඳට සීල් කරගන්න ඕනේ. නැත්නම් අපි දාගත්තු ෆිලින් එක එළියට එන්න පුළුවන්. මේ විදිහට හොඳට තද කරලා සීල් කරගන්න. දැන් අපි මේක අනිත් පැත්ත හරවගෙන හොඳට අතින් මෙන්න මේ විදිහට තුනී කරගමු.
ඔන්න ඔයාලා පුච්ච ගන්න පුළුවන් විදිහේ භාජනයක් අරගන්න. භාජනයක් අරගෙන පොල් තෙල් ටිකක් දාගන්න. පොල් තෙල් ටික හොඳට රත් වුණාට පස්සේ මේ විදිහට දෙපැත්ත හරව ගනිමින් ඔයාලා පුච්ච ගන්න ඕන. ඉතින් දෙපැත්තම හරව ගනිමින් විනාඩි 5ක් විතර පුච්ච ගන්න. ඔන්න ඔය විදිහට මම රොටි සේරම පුච්ච ගත්තා. අපි බලමු රොටි පිච්චුණාට පස්සේ. මේ විදිහට වටේ කෙලවරවල් හොඳට තද කරගන්න. එතකොට ඔයාලට පෙනෙයි හොඳට පිම්බිලා එනවා. ඉතින් මම මේකට ඊස්ට් කිසිම පිපුම් කාරකයක් දාගත්තේ නැහැ. ඒ වුණත් හොඳ ලස්සනට පිපිලා එනවා. ඉතින් ඔන්න ඒ විදිහට මම ලස්සනට රොටි ටික සේරම පුච්ච ගත්තා. ඉතින් ඔයාලත් මේ විදිහට රසම රසට අල පරාට හදලා බලන්න. ගොඩාක් රසයි. ඉතින් රෑ කෑමකට ගොඩාක් ගැලපෙන රෙසිපි එකක් මේක. ඉතින් ඔයාලට චුටි බබාලා ඉන්න අයට ලන්ච් බොක්ස් එකට දාගන්න පුළුවන්. හදලා දෙන්න පුළුවන්. රසම රස කෑමක් මේක. ඉතින් ඔයාලට පුළුවන් මේක කෑලි වලට කපලා ලන්ච් බොක්ස් වලට දාන්න. ඉතින් ওই විදිහට මම පරාට සේරම හදාගත්තා. ඔන්න මේ බලන්න හරිම සොෆ්ට් එකට තියෙනවා. ඇතුලේ අපේ කරි එක හෙල්ලෙනවා. ඉතින් මේ විදිහට ඔයාලත් හදලා බලන්න. ඔන්න ඔය විදිහට මම රසම රසට පරාට හදාගත්තා. ඉතින් මගේ වීඩියෝ එක හොඳයි නම් ලයික් එකක් දෙන්න, කමෙන්ට් එකක් දෙන්න, යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න. අපි නැවතත් රසබර වීඩියෝ එකකින් හමු වෙමු. මගේ වීඩියෝ එක නරඹුවට ඔයාලට ගොඩක් ස්තුතියි.